අයිබෝවන් පියමි ස්පේස් YouTube channel එකට ඔබව ආදරයෙන් පිළිගන්නවා. අද අපි රසවත් නූඩල්ස් එකක් හදන්න යන්නේ. ගෙදර තියෙන ජාති ටික පාවිච්චි කරලා වැඩි විශේෂ දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගලන්ට පුළුවන් මේකට බිත්තර, චිකන්, එහෙම නැත්නම් සී ෆුඩ් ජාතියක්, එහෙමත් නැත්නම් වෙජිටේරියන් විදිහට උනත් හදාගන්න. හරිම ලේසි. අපි වීඩියෝ එක අතරතුර බලමු මොනවාද අවශ්‍ය වෙන දේවල් කියලා. මම ඉදිරියට වීඩියෝ එකේදී කියන්නම්. ඒ වගේම තමයි වීඩියෝ එකට යන්න කලින් මුලින්ම කියන්න ඕන යුමිස් ප්ලේස් YouTube channel එක subscribe කරන්න කියලා සහ ළඟම තියෙන bell icon එක click කරන්න. මම දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලට බලා ගන්න. අපි එහෙනම් දැන් යන් වීඩියෝ එකට. මේ නූඩල්ස් එක හදන්න අපිට මුලින්ම ඕන වෙනවා පෑන් එකක්. දැන් පෑන් එක අපි ලිප උඩ තියලා පෑන් එක පොඩ්ඩක් රත් කරගෙන ඊට පස්සේ අපි තෙල් දානවා. ගොඩක් තෙල් දාන්නේ පොඩ්ඩක් තෙල් දාලා ඒ තෙල් ටික චුට්ටක් රත් වෙගෙන එනකොට ඒකට අපි කපාගත්ත ඉඟුරු සුදු ලුණු දාලා ටිකක් රන්වන් පාට වෙනකම් බෙදගමු. රන්වන් පාට වෙනකම් බැදීගෙන එනකොට අපි මේකට බිත්තර දෙකක් දාන්න ඕනේ. ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයක් දාගන්න පුළුවන්. මම මේ වෙලාවේ බිත්තර දෙකක් මේකට දාගන්නවා. මේ විදිහට බිත්තර ටික දාගෙන ටිකක් වෙලා මෙහෙම බිත්තරේ ටිකක් සෙට් වෙන්න පොඩ්ඩක් වෙලා තියලා තියෙනවා. දැන් අපි ඒකට අමු මිරිස් ටිකක් එක කඩලක් කපාගෙන රට ලුණු ඊට පස්සේ තක්කාලි පොඩියට කපලා ගෙඩි දෙකක් විතර පොඩි ගෙඩි දෙකක් හොඳ රිදුන තක්කාලි තියෙනවා නම් ගොඩක් හොඳයි. මේ වෙලාවේ ඉන්දර වැඩි නම් ටිකක් අඩු කරගෙන තව ටිකක් මේ විදිහට ටික පොඩ්ඩක් තැම්බෙනකම් කුක් කරගන්න ඕනේ. ඒ අතරතුරේ අපි දාගන්නවා ඔරිගානෝ. මේක ඔයගොල්ලන්ගේ ගෙදර තියෙනවා නම් විතරයි. මේක දැම්මම ගොඩක් සුවඳයි. බැසිල් ටිකුත් දාගමු. බැසිල් පොඩි. මේ සුපර් මාකට් එකේ ගන්න. දැන් අපි මේකට ලුණු කුඩු ඕවලට කැමති තරමක් ලුණු රස විදිහට දාගන්න. කෑලි මිරිස් ටිකක් දාගමු. මගේ ගම්බිරිස් කුඩු නැහැ. ගම්බිරිස් කුඩු තිබුණා තව රසයි. ඒ වෙනුවට කැරි මිරිස් ටිකක් දාගත්තා. මේක දැන් ටිකක් මේ විදිහට තැම්බෙන්න දෙන්න.
සීනි චුට්ටක් රතු සීනි චූට්ටකුත් දාගමු. තව ටිකක් රස වැඩි කරගන්න. තක්කාලි දානවා නම් රතු සීනි චුට්ටක් දැම්මම රසයි. ඒ වගේම සෝයා සෝස්. සෝයා සෝස් දානවා නම් සුදු රතු සීනි ටිකුත් දැම්ම නම් රසයි. අපි සෝයා සෝස් මේ මූඩි දෙකක් වගේ වෙන්නේ දාගමු. දැන් අපි ටොමාටෝ සෝස් ටිකක් දාගමු. ඒකත් ඔයගොල්ලෝගේ කැමැත්ත අනුව දාගන්න. කැමති නම් විතරක්. දැන් ගොඩක් සුවඳයි මේ කෑම එක. අපි තව ටිකක් රස කරගන්න බටර් ටිකක් දාමු. ඒක නම් ඉතින් ඔයගොල්ලෝ කැමති නම් විතරයි. අපි බටර් දාන්න තව ටිකක් කෑම එක රස කරගන්න. බටර් තේ හැන්දක් වගේ. බටර් ටික හොඳට දිය වෙනවා එනකොට මේකට අපි නූඩල්ස් ටික දාගමු. මේ නූඩල්ස් අපි කොත්තුමී වගේ නූඩල්ස් පැකට් 3ක් තමයි මේ අරන් තියෙන්නේ. නූඩල්ස් පැකට් 3කින් තමයි මම මේ තුන් දෙනෙක්ට විතර මේ කෑම එක හදන්නේ. දැන් තියෙන්නේ අපිට හොඳින් කලවම් කරගන්න එක. දේසියෙන්ම හදාගන්න පුළුවන් මේ නූඩල්ස් එක. ඇත්තටම ගොඩක් රසයි. ඔයගොල්ලොත් හදලා බලන්නකෝ. හොඳට මික්ස් වෙනකම් මේ ඔක්කොම පිටතර අපි දාපු ඔක්කොම වපුරන පහ ටික හොඳට මික්ස් වෙනකම් හොඳින් කලවම් කරගන්න. ඒක තමයි රස වැඩි වෙන්නේ. හොඳට අඩුයි වගේ නම් තව ටිකක් හොඳට වැඩි කරගත්තොත් කමක් නැහැ. මේ වෙලාවේ මේ නූඩල්ස් පැකට් එකේ තියෙන පැකට් එකක් කිනුත් පොඩ්ඩක් ඉතින් දාගන්න. කලවම් වෙලා තියෙන්නේ අපේ නූඩල්ස් එක. පාටත් හොඳයි වගේ රසත් හොඳ ඇති. අපි බලමු රස පොඩ්ඩක් නෑ. මේ වෙලාවේ ඔයගොල්ලන්ගේ රස බලලා ලුණු මදිනම් ලුණු ටිකක් එහෙම දාගන්න. ලුණු ඇති වගේ. එහෙනම් අපි දැන් ලිප් ඔෆ් කරලා සර්ව් කරමු. එහෙනම් ඔයාලත් මේ වගේ රස කෑමක් හදලා රස බලලා මට කියන්නකෝ. ආයෙත් හම්බෙමු. මම පියුමි.